නම මොකද්ද? ඈ ඉනෝකා නේද? ඈ ඈ ඈ චන්ද්‍රාවති. ඈ ඔව් මම හරියට කියන්නේ අස්මඟුල යන වෑන් එක පොඩි විදියට කියනවා. ඔව්. ඒක සුරේ මට දැන් සුරේ කියන්නේ සුරේ කොහෙන්ද ඉන්නේ සුරේ? නැත්නම් පේනවනේ. මම මේක වැරදි ඔයා ගිය ආත්මේ ස්වාමියා මේ මට පෙනුණානේ. ගිය ආත්මේ සල්ලි කෝටිපතියෙක්. ඔව් මේ දැන් මේ මම මේ මේකේ බලය වැඩි. මේ ගිය ආත්මේ මට වාගේ ස්වාමියා දැක්කා. දැන් මේ ආත්මේ මොට්ට සල්ලියක් තියෙන කෙනෙක් කියන්නේ. රජ සැප විඳින්න පුළුවන්. ඔය ටික බොන්න පැටියෙ. ඈ? මේක ඉක්මනට නෑ දැන් මෙතන. මේක ඔයාගේ මෙතන කිරි ආව මං දැක්ක හෝව් ගාලා එනවා. ඔව්. කිරි කිරි එදට හොඳටම කිරි ඔය. කිරි පාටයිද? අඩු කිරි නෑ. කිරි ආවේ නැද්ද? ආවා කිරි දැන් කිරි කිරිනේ ඔය. මම එදා ගියේ ගෙදර මිස්සනේ. ගෙට මිස්සද? ගෙට මිස්ස ගියේ කිරි සෙව්වා. ආ ඒක පොඩක් එදා ඉන්න පොඩක් හොඳයි නේද? අද එදා අර කඳුරනේ කිරි කිරි පාටයි. දැන් මේ සෙනඟේ බෑනේ අරයත් ඉන්නවා ඒකනේ. මං ඔයාලා ඉන්න ලස්සන මහත්තයෙක් ඉන්නවා. මේ ඔයා ගිය ආත්මේ එක්කෙනා. ගිය ආත්මේ එක්කෙනා මං ඔයාව සෙටල් කරලා දෙන්නම් එයාව ඈ. එයා සල්ලි ඕන තරම් ඔයාට දෙයි. නෑ මේ අපි එදා තියෙනවා. මට මේ සුරේ ඕනේ පැටියෝ මේ මං මේ කෝල් එකක් දීලා බලන්න මම නේද මට තඹකොලේක කොටන්න ඕනේ. මට තඹකොලේක මේක කොටන්න ඕනේ. කෝල් එකක් දෙන්න. සම්පූර්ණම වීඩියෝ දර්ශන නැරඹීමට අවශ්‍ය නම් නුඹට පුළුවන් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහින් අමු කුණුහරුපෙම බලා ගන්න. ඉතින් ලෝකයක් දැනගත්තු දෙයක් මම මොකටද උඹලට පෙන්නන්නේ නැතුව ඉන්නේ. ඉතින් යාළු සේරටම කලින් මේ වීඩියෝ එක බලලා මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා දෙන්නෙක් තුන් දෙනෙකුට පුළුවන් නම් ෂෙයා පාරකුත් දාලා අන්න ඒකයි වැදගත්. ඉතින් පුළුවන් නම් බෙල් අයිකන් එක ක්ලික් කරලා ජිලා වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ උඩ බාර් එකට නොටිෆිකේෂන් එක වැටෙන විදියට හදාගෙන ඉතින් ජිලාට ස්ටැප් එකක් දීගෙන පලයන් ගිහින් බලපන් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ඉතින් කොල්ලෝ සම්පූර්ණම පැහැදිලිවම තියෙනවා මේ අම්මා අමු කුණුහරුපේ.